Welcome to Ipal channel. අයින් වෙච්ච තව item එකක් ගැනයි කියන්න යන්නේ counterfeit ගනේ counterfeit items තමයි වැඩිපුර කියලා තියෙන්නේ. ඉතින් awareness එකකින් මේක තමයි build up කරන්න. මේ වගේ item තියෙනවා නම් ඉවන්න ephelponline@gmail.com කියන email address එකට subject එක video review එකේ mention කරලා මම හිතන්නේ 350කට කිට්ටු වෙන්න හරි ඊට වැඩි වෙන videos තියෙනවා මේ සම්බන්ධව විතරක්. ඉතින් ඒ share කරගත්ත හැමෝටම ස්තුතියි. ඊට අමතරව sell කරන්න මොනවද කියලා බලා ගන්න ඕන නම් #ephelresearch කියලා search කරන්න පුළුවන්. නැත්නම් mute sessions වල තව items තියෙනවා. ඉතින් ඒවත් හොයාගෙන බොහොම risk free sell කරන්න. We have removed our listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit item, replicas or unauthorized copies. Simply කියන්නේ ඒව කරන්න බෑ කියලා. Items removed for this policy cannot be relisted. Please ensure that your future listing are for authentic items only. Authentic items විතරයි දාන්න පුළුවන්. Counterfeit item ගැන මොනවද කියන්නේ කියලා දාලා තියෙනවා. ඒ ගැන මම හිතන්නේ කටපාඩම් එක බලලා ඔක්කොටම Dinosaur model toy action figures one pieces realistic collectible kids gift new. ඒ විදිහට තමයි යා ටයිටල් එක හදලා තියෙන්නේ. ඉතින් Dinosaur කෙනෙක්ගේ මොඩල් එකක් තමයි මෙතන ඒගොල්ලන් counterfeit item එකක් විදිහට අරගෙන තියෙන්නේ. ඉතින් මේක තව තැනක තියෙන item එකක්. ඒක තමයි counterfeit විදිහට යන්නේ. ඉතින් uncommon item එකක් ඇත්තරම ඉතින් මම උනත් දැක්කොත් මුලින්ම මේක try කරන්න ඉඩ තියෙනවා. ඉතින් හොයලා බලුවොත් පොඩ්ඩක් හිතා ගන්න පුළුවන් වෙයි. තව කෙනෙක්ගේ item එකක් වෙන්න ඇති. ඒකයි counterfeit ගන්නට අරගෙන තියෙන්නේ. ඉතින් ඒකට මොකක් හරි කෙනෙක් මේ ගැන දැනුවත් නැතුව මොන හරි තියෙනවා නම් eBay එක contact කරලා වුණත් අහන්න පුළුවන් වෙයි මොකද්ද කියලා counterfeit time එකට යන්න කියලා. එතකොට policy එකත් ඒගොල්ලෝ කියලා සමහරට email එකේ mention කරලා තියෙනවා නම් ඒක බලා ගන්නත් හැකියාව තියෙනවා. Right, don't try this. have to list එකට දාගන්න try කරන්න යන්න එපා. ඒ තමයි විය යුත්තේ. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ PAL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම මේක තුල දැනුවත් ඉදිරියට යන ඔබට ජය ජය. And all the very best. Bring Model Sri Lanka. Happy selling.